ආ ත්‍රී වීලර් එක ආවේ. ඈ? ඔව්. මේ කුඩේ ගන්නවා ඉක්මනින් මේ 100ට මේ කඩේට යන්න තියෙනවා. ආ. ඈ කෝ කුඩේ අප්පට උඩු කුඩේ දාලා ඇවිල්ලාද කොහෙද? මොකද උඹ උඩ මේ බලන්නේ? ඈ? ආ හ්ම්. මේ අම්මේ මේ කුඩේ. කුඩේ මේ අතන මේ කුඩේ නැති කරගත්තා නේද? ඇත්ත කියාපිය. ආ අනේ තාත්තේ අර අපේ පරම්පරා ගානක කුඩේ අර පරාක්‍රම බාහු රජතුමාගේ කාලේ ඉඳන් එන කුඩේ යන්න මූ නැති කරගෙන ඇවිල්ලා. අපේ අර කළු දිග කුඩේ. අයියෝ මං ඇයි උඹට ඒක දුන්නේ? එතන ඇත්ත. හොයන් වරේ. ඉඳ අතට දෙන්න. වසානයට අත වනලා තෝ මේ මල් මල් කුඩේ අරන් ගිහින් අනිත් කුඩේ අරන් වරෙන් පාරේ පලහොම. මේ අප්පද කොල්ලා නේද? මාර අයියා කෑල්ල වගේ ඉන්න. රොම්පික අංකල් මරු කුඩේ කොහෙන්ද ගත්තේ? බියුටිෆුල් ආ බියුටිෆුල්. තව පොඩ්ඩක් වැනුවා නම් මරුවා.